තොරතුරු නිවැරදිව දැනගන්න දැන්ම සොබග නිවුස් අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරමින් අප හා එකතු වන්න. 2026 වර්ෂයට අදාළ පහ ශ්‍රේණි ශිෂ්‍යත්ව විභාගය සහ අපොස උසස් පෙළ විභාගය පැවැත්වෙන දින වකවානු පිළිබඳව මීට සුළු මොහොතකට පෙර විභාග දෙපාර්තමේන්තුව විසින් නිල වශයෙන් ප්‍රකාශයට පත් කර තිබෙනවා. මේ අනුව මෙවර පහ ශ්‍රේණි ශිෂ්‍යත්ව විභාගය 2026 අගෝස්තු මාසයේ 9 වැනිදා පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. එමෙන්ම 2026 අපොස උසස් පෙළ විභාගය 2026 අගෝස්තු මස 10 වැනිදා ආරම්භ වීමට නියමිත අතර එය සැප්තැම්බර් මාසයේ 5 වැනිදා තෙක් පැවැත්වෙන බවටයි විභාග දෙපාර්තමේන්තුව සඳහන් කළේ. එලෙසින්ම 2025 අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල මෙම මස එනම් ජුනි මස මෙම සතිය තුළ කඩිනමින් ප්‍රතිඵල නිකුත් වීමකට බොහෝ ඉඩකඩ තිබෙන බවද ඔවුන් ප්‍රකාශ කර තිබෙනවා. මේ අනුව මේ සතියේ හෝ ලබන සතියේ නිසැක වශයෙන්ම සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් වීමක් නියමිතයි. ඒ අනුව ප්‍රතිඵල නිකුත් වූ විකසින්ම ඔබව දැනුවත් කිරීමට සුබක නිවුස් අපි සූදානම්. ඒ නිසා අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර අපිත් සමග එකතු වන්න.